रेसिलंका यूट्यूब चैनल के तवत कार्यवर्तमी करें BMW E36 M Sport कार्यकर्ता आप गिना थिंकिंग मे कार्य जीवन कार्यक्रम गोम जीवन होना मे कार्य के पड़ी बेसिक स्टडी अगर मेक E36 330i की मॉडल 1992 1998 3 सीरीज जनरेशन E36 की अने मेक बेसिकली मैं रीबिल्ड कर दाला थोड़ा अभी तीन 3-5 का ओरिजिनल बस आप M3 इंटरनल्स दाला कॉइल ओवर्स मारो करला इतना इंजन स्ट्रोक करला M50 B30 का किधर तो मैं अपग्रेड कर लिया नॉर्मल E36 जनरेशन के M Sport कास्ट के M Sport बॉडी किट का तीन आगे दम में मैं का आगे तीन बॉडी किट का इटा मतलब इटा डिसिक्स नॉर्मल बेस मॉडल से इटा आपु नॉर्मल किट स्टॉक किट का तीन है ना वाह इतो बड़ा मैं तो इसे साइड साइड में बम्पर रियर बम्पर डिफ्यूजर ये वम कुछ नहीं निकाल नॉर्मल बेसिक का है का इतो बड़ा M Sport बॉडी किट का बेस 318-316 मॉडल से इटा ताव आई कहने का ऑप्शन ना किधर इले लगाना बोलूँगा तो एक एडिशनल गाना कर देना एक यार गाना बोलूँगा එතකොට M3 කියන්නේ මසංග දැන් අපි එන්ජින් වේරියේෂන්ස් ගත්තත් 1.8 1.8 වාසේ 1.6 1.8 2 ලීටර් 2.5 ලීටර් ඊට පස්සේ 2.8 ලීටර් 3 ලීටර් 3.3 තමයි M3 එක. එතකොට හයස්ට් මැස් එකේ තමයි M3 කියන්නේ. ඔව්. එතකොට අයියාගේ එන්ජින් එක තියෙන්නේ 3 ලීටර් එක. මේක M3 ස්පෙක් එකක් නෙමෙයි. අපි කරලා තියෙන්නේ මේක V25 ආපු එන්ජින් එක. අපි 3 ලීටර් ස්ටෝක් කරලා තියෙනවා. ඒ කියන්නේ M54 ඊළඟ ජෙනරේෂන් එකේ තියෙන 3 ලීටර් එකේ ඉන්ටර්නල්ස් මේකට දාලා තමයි බිල්ඩ් කරලා තියෙන්නේ. ඒ කියන්නේ එතකොට බොහෝ දුරට M3 ස්ටෝක් කාර් එකකට වඩා, ඒ කියන්නේ E36 M3 ස්ටෝක් කාර් එකකට වඩා S52 එකකට වඩා පවර් එකක් ගන්න තමයි අපි අර එහෙම දෙයක් කරේ. මොකද ඊට වඩා චීප් කෝස්ට් එකකට ලොකු පවර් එකක් අපිට යන්න පුළුවන් හින්දා. ඒ කියන්නේ අයියා මේ කාර් එක අරගෙන මොඩිෆයි කරලා, ඒ කියන්නේ බිල්ඩ් කරපු කාර් එකක් විදිහට තමයි අයියා संजय गुणरत्न मे बिल्ड प्लास्टर मैंड ऐक्सलरेशन मम बिल प्लान कर संजय प्लान कर ड्रग्स बला आगे मतलब मैं कह दी क्या यार तो कुछ उनका ड्रग बोल रहे हैं ये लतीना के लिए पिदान ना किस स्टेट के ना बोलते हैं कता करो ओ मामा खाटो दोरों द रेसिंग ड्रग रेसिंग मंगता नहीं आता दा हत्ता दा से वगैरह ना दिक्कत में पार्टिसिपेट करना हो तो कुछ मैं कहा है कि दिदास दाहना में दिदास दाहटा दाहना में जिस एगेन वे सीजन में वही सीजन में के BMW 1 मेक के इवेंट के चैंपियनशिप का आएगा ऐसा कोट ये आप अगर मांगी तो कालिनु तो ये BMW इवेंट के पैदा टू व्हील ड्राइव इवेंट के पैदा एक ने मेक आ रखे ने मामे ना कार ओलिंप पैदा ला अंतिम वेला होमो वेला का चैंपियनशिप एक आ रखे ने दवा जन दवा नादर होने तो बड़ा ये क्या नहीं दें मेक बात කියන්නේ performance අතින් සාමාන්‍ය අපි තුමු 0-110 කොච්චර වගේ සෙකන්ඩ් ගණක් ගන්නවද සාමාන්‍ය අයියාගේ drag racing වලදී 0-60 කියන එක මම එහෙම නිකන් චෙක් කරලා නැහැ almost 5-6 seconds අතර යනවා මොකද මගේ මේකේ තියෙන්නේ entry clutch එකේ M5 front clutch එකේ ඒතර lightweight 5 wheel lock එක තියෙන්නේ ඉතින් acceleration වැඩි ටක් ගාලා accelerate වෙනවා हई एंड पर्फॉमस टोक मेक रेडी इतना नोट टू सिक्स गुड़ दूर अड़ी फाइव सिक्स के इंटीरियर पड़े कपड़ी मेके इंटीरियर मम कांबिनेशन हजर दिन संजय तम मे इंटीरियर खरे इतना कांबिनेशन आप ब्लैक एंड बेज की कंसप्ट आप रील दिए मेक ओरिजिनल M3 इंटीरियर आगती है मे वेडस वेडस सीट देखे ओरिजिनल एंट्री सल्ट इत मेके समय लंका E36 वेडस वेड इंटीरियर आती है इतो मैं M3 क्लास डैशबोर्ड इतना M3 स्टीयरिंग व्हील इतना इंटीरियर ओके ऑलमोस्ट M3 एंड मेक फैक्ट्रीटेड सनरूफ इंटीरियर के ड्यूअल क्लाइमेटिक कंट्रोल एसी पैनल आती है इतना ओरिजिनल आप ओबीसी
එක තියෙන onboard computer එක ඒකේ තියෙන range බලන්න අලුත් BMS වල තියෙන ගොඩක් features ටික ඒකේ පෙන්නනවා. ඒ කියන්නේ අපිට range එක බලා ගන්න time limiters ඒවා තියන්න. ඊට අමතරව මේකේ තියෙන traction control ඇවිල්ලා තියෙනවා. දැන් මේක අවුරුදු 23ක් විතර පරණ traction control ඇවිල්ලා තියෙනවා. ट्रैक्शन कंट्रोल क्रूज कंट्रोल गुड फीचर्स मेकेट अवेल मल्टीफंक्शन स्टीयरिंग इतकोट मगे स्टीरियो ओरिजिनल पाइन स्टीरियो किट अक्सीये इट कदम इंटीरियर के मन की ओरिजिनल एंट्री इंटीरियर के अस्तम मेक दी मेके एंट्री वर्ल्ट सिक्स फॉर्वर्ड जियो बॉक्स एंट्री तव सेक्शन फाइव फॉर्वर्ड जियो बॉक्स एंट्री फाइव फॉर्वर्ड जियो बॉक्स मेके दिए मेके टॉक हैंडल करें अरे आप स्टॉक थ्री टू फाइव जियो बॉक्स हैंडल करें धरी मैं एंट्री जियो बॉक्स अभी मे दाला दिए मे इंजीन खबर वेला दिए एंट्री जियो बॉक्स नचला शॉर्ट प्रैक्टिफिकेट शॉर्ट शिफ्ट जियो शिफ्ट आस्ती है अरे अड्डू का लेकिन जियो शिफ्ट कर लेसी अरे कंपनी कदल मे इंजीन पड़ी विस्तृत मेक एम फिफ्टी ब्लॉक मेके इंजीन आवे बी टू फाइव M50 B25 की मोडल है यानी M50 की यानी स्टील ब्लॉक है अतर मेकअप मे स्ट्रोक करना प्लान करे इना फोर्स इंडक्शन मोखर मेथड है सूपर चार्जर टर्बो चार्जर करना बलागन तम अभी मे मे इंजिन दर स्ट्रोक करना इतो मे आप ओरिजिनल इंजिन अभी करे B30 स्ट्रोक किट दाला तीन कदम अभी बेसिकली मेल तीन यानी M54 3 liter इंटरनल तम दी अतरी दूँ इतो M54 M50 नॉर्मल इंटेक मैनिफोल्ड M52 इंजिन तिपना बेस्ट अपग्रेड M50 मैनिफोल्ड दाक मेतनी आई तीन एयर फ्लो ओरिजिनल हेमदेन मे मेके मेट स्टॉक ब्रेक बूस्टर्स M3 कैलिपर्स M3 कैलिपर्स क्लच दीनावा M3 लाइट वेट फ्लाई व्हील आती है M5 स्ट्रंग क्लच आती है इतकोट मे इंजिन के बिना करना देखने मैं स्टार्ट बस तुना क्वालिटी कार के स्टेबिलिटी वाले इतना एक आना मैं OMP ओरिजिनल स्टार्ट बाय कार के मैदे तीन तवे का डिग्री के मैं तवे का प्लेस कर लेना कार के स्टेबिलिटी वाले इतना अम्म तरफ मेके बिना आप हॉर्स किट्स मे दाने तीन हेमदेम अभी ब्रांड यूज करा संजय रेडी दिखना मे करे तिब्बे देवा ब्रांड न्यू रिप्लेस रिलायबिलिटी अभी बल्ला यात्रा मैं अवर्दू हर पाविच करना ताम मेकानिकल इश्यूस कुछ मम ड्राइव करनी ड्राइव कर लापट मेके मैं वैल्यू स्टार्ट यूज कर लीना नॉर्मल बोश स्टार्ट ये स्टार्ट के मत इंक गोड़ हिंदा अभी विनम आफ्टर मार्केट स्टार्ट यूज कर लिया अनेक अत्र प्रतिमा स्टॉक रेडिएटर का एंट्री रेडिएटर का यूज कर लिया हाई को रेडिएटर का एक्सॉस्ट सिस्टम मैं मेके तीन M3 ईवो तीन मोडल के तीन एक्सॉस्ट एसी सीट्स मफले का रिहेड के अनेट में एंट्री इवो की कायकटना ओरिजिनल एक्सॉस मेक हाई के लिए एक्सॉस मैनिफोल्ड क्या मेनस्कर मेक तीन पवर रेंज इक मेस्कर एक्सॉस दाना फिर एंट्री टॉप टू बॉटम एक्सॉस किट मार कर एंट्री इवो कल मेके वील्स मैं 18 inch रिम सेट आती है बीट पास 245-255 में यूज करना टायर साइज इस तरह 225 तम यूज करें मेक एम अलो का लाइट वेट अलवेगा काफी यार ब्रेक रेट मेके परफॉर्मेंस आप नॉर्मल BM अलवेगा सैन बार तो आप लाइट वेट अलवेगा मेके ओरिजिनल एम अलवेगा लाइट गेन मे पर्फॉमस मट इतर मोड़े मैं डीप डिश कदाँ मगे मंग हद प्लाक डीप डिश फील्ड बट मैं एक दाला मैं पर्फॉमस डिसअडवांटेज मे
තියෙන වේට් එකත් එක්ක මට පර්ෆෝමන්ස් වල ලොකු ගැප් එකක් හිටිනවා. ඒක හින්දා මම මේකට අනි සික්කිරි දිස් අර දැනට මේක මට සෙට් වෙයි. ඒ කියන්නේ දැන් මේ ටයර්ස් ගත්තොත් මේ නෝමල් අය රෝඩ් යූස් කරන ටයර්ස්, ඒ කියන්නේ මේ ටයර් සෙට් එකමද නැත්නම් ජැග් වල දාන ටයර්ස්ද අය නෝමල් යූස් කරන්නේ? ආ ඇත්තටම මිෂෙලින් පයිලට් ස්පෝට් මම මේක මිෂෙලින් පයිලට් සුපර් ස්පෝට් අය යූස් කරන්නේ. ටිකක් එක්ස්පෙන්සිව් ටයර් එකක්. ඒ වුණාට මේකේ තියෙන පාවර් එකත් එක්ක මට ගිහිල්ලා නවත්ත ගන්න. ඒතකොට කෝනින් වලට ඔක්කොටම මේක තමයි බෙස්ට් ටයර් එක මට ඇෆෙක්ට් කරන්න පුළුවන්. එතකොට ඇත්තටම ඩැක්ස් වලත් මම ඔක්කොම දිව්වේ මගේ ස්පීඩ් ටයර් සෙට් එකම තමයි. මම ගිය අවුරුද්දේ මම හිතන්නේ මම ටයර් සෙට්ස් තුනක් විතර මාරු කරන්නේ නැති. ඒ වුණාට මම ඩැක්ස් උත් ගියේ මේ ටයර්ස්ම තමයි. හැබැයි මට මේ මේ කාර් එකේ ලොකුම ප්‍රශ්නේ වුණේ ග්‍රිප් එක. ඒ කියන්නේ මම මේ මිචෙලින් පයිලට් ස්පෝර්ට්ස් දැම්මත් මට ලොකු RPM වල ලොන්ච් කරගන්න බෑ. ඒත් ස්ලිප් වෙනවා මොකද රියර් වීල් ඩ්‍රයිව් ඇන්ඩ් LSD එකත් එක්ක ලොකු පව එකක් පිටස්සට යන හින්දා ග්‍රිප් වෙන්නේ නැහැ. ඉතින් බෙස්ට් ඔප්ෂන් මට සෙමි සික්ස් දෙකක් හරි සික්ස් දෙකක් හරි තිබ්බනම් ඒක තමයි බෙස්ට් ඔප්ෂන් එක. මේ මේක කන්ට්‍රෝල් කරගෙන ගන්න. ඒ කියන්නේ ලොකු ලොන්ච් එකකට ගිහිල්ලා එතකොට ලොකු ටයිම් එකක් අල්ලන්න පුළුවන්. සෙමි සික්ස් දෙකට හරි සික්ස් දෙකට යන්න පුළුවන් නම් මේ වගේ කාර් එකකින් ලොකු පව අවුට්පුට් එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ මොකද එන පව එක අපිට ග්‍රිප් පාරට ග්‍රිප් කරගන්න නම් අමාරු වැඩි. ඒක තමයි ප්‍රශ්නේ මේ කාර් වල. ඉතින් අයි ඩ්‍රැග්ස් වලට අයියට හම් වෙන සපෝට් එක කොහොමද? ඩ්‍රැග්ස් වලට මුලදී නම් අතරම මගේ කල්ලෙන් එහෙම දාලා මොකද ලොකු පියදමක් කරනවා අතරම डीएम ड्रग्स दून हरी सर्किट दून हरी रेसिंग वेट यूज करना क्या लोक व्यदमाख्यानावा इतकोट मैं पशुता मेक क्लीन करना रेस मेक मिनस दिनगा कार फेमस मैं अत्र हिस्मी खमूना मेनली मतर बीआरजेडब्ल्यू एंटरप्राइज कार ट्यून करें ट्यून उपमकराने मगे डीटेल पार्ट में पिंकोटोशापेमेंगे लक्ष्मण डीटेल ड्रग्गे पुरोन कार्यक्रम अरगना संपूर्ण क्लीन कर मत दस दी मगर मैं डेली ड्रैव करना रेस एक डीटेल पेन करेक्शन ఇంటీరియర్ ఏకలం ఇంజిన్ బేక అదే ఒక్కమ ఏకలం తమ హ్యాండిల్ కరానే పింక్ ఆటో షాప్ ఏక ఏదోర నెక్స్ట్ మోడ్ తమై మీకే ఓయ మోడిఫికేషన్స్ పడి పడి దేవల్ లిప్ హమదేమ ఏకలం తమై నెక్స్ట్ మోడ్ ఏకన తమ ఏకలం హ్యాండిల్ కరానే ఏదోర ఏ మెయిన్ స్పాన్సర్స్ ఐదర ఓయ కట్టి తమై ఇన్ని తవ మగే యాలో ఏతకొట ఆఫీస్ కొలీగ్లా గొడకై మన ఉదవ్ కర్నా ఏతకొట एक वाला हिंदा था मैं मे मेक मत मेरे दूर कंटिन्यू करके एंड ब्लॉग नहीं देंगे आप इलाट मेक BMW एंटर करना रेसिंग सर्किट वाले एंटर नहीं तो एवं आप तीव्र सपोर्ट हिंदा था अभी इसे मे आदागना अपना पड़ी तन के लिए इट पास लोकगा रेस आप जर्नी के आप रेस पेरदीला इट पास आई रेस दिन කොහොම කොහමරි දැන් එන්න මේ මෙතනට එන්න ලොකුම මේක උනේ අපේ ස්පොන්සර්ස්ලා. ඇත්තටම ස්පොන්සර්ලා මතක් කරන්න ඕනේ ඒකලන් හින්දා තමයි මේ කායක ඔය අවුරුදු දෙකම එක දිගට රේස් දිව්වේ. ඊට පස්සේ චැම්පියන්ෂිප් එක ගන්නකම් අපිත් එක්ක හිටපු ස්පොන්සර්ලා ටිකක් තමයි මම මෙන්ෂන් කරේ. ඉතින් අයියා E36 කායක ගන්න ඉන්න කෙනෙක්ට අයියා දෙන සාමාන්‍ය අවවාදයක් වගේ කියන්නේ සාමාන්‍ය මොකද්ද මේ කායකේ අයියා කියන්නේ කොහොමද මේ කායක විස්තර කරන්නේ? BMW E36 කියන්නේ දැනට ලංකාවේ දැන් ට්‍රෙන්ඩින් වීගෙන එන ප්ලැට්ෆෝම් එකක්. අතර මම මගේ පළවෙනි කාර් එක E36 එක මගේ මේක නෙමෙයි මගේ පළවෙනි කාර් එකක් ගත්තා මම E36 එකක්. එතකොට මට ගොඩාක් හතිය කිව්වේ BMW ගන්න එපා, පරණ කාර් එකක් ගන්න එපා, ඒක ලොකු රිස්ක් එකක්, හදා ගන්න අමාරුයි, කරන්න අමාරුයි, ගොඩාක් එක්ස්පෙන්සිව්, මේක කරන්න බෑ, ඔය වගේ ලොකු මතයක් තිබ්බා ලංකාවේ. එතකොට මං පළවෙනි කාර් එක ගන්නවා මගේ පළවෙනි කාර් එක 320 එකක් 2 ලීටර් කාර් එකක්. එදා මං පළවෙනි කාර් එක ගන්නකොට මම ඒ රිස්ක් එක අරන් ගත්තේ මොකද මගේ ෆස්ට් කාර් එක මගේ වයසත් එක්ක මට අවුලක් නෑ. මම මට ඕනෙුනේ නෑ ජපන් කාර් එකකට ගිහිල්ලා, ඒ කියන්නේ මම ඉක්කොනංගල් කාර් එකකට ගිහිල්ලා එන්න මට තිබ්බ අමාරුවට මම ගත්තා E36. ඒතර ඒ කාලේ E36 ප්‍රසිද්ධත් නෑ. අතන සෑහෙන ඒ දවස්වල බජට් එකක් අඩුයි E36 මොකද ප්‍රසිද්ධ නැති හින්දා මිනිසුන් ගාර තිබ්බ ඊට පස්සේ මම ඒ කා එක 320 එකක් අතන මම I fell in love with that car since now මට දැන් මේ 2000
විස්ස වෙනකොට මගේ ගාව දැනට E36 තිබිලා තියෙනවා හතක්. එතකොට ඒ කියන්නේ මම එකින් එකට යන්නේ මං දැන් ඒ අතර මම කාර් තව හතරක් වගේ තිබිලා ඇති මගේ ගාව. ඒ වුණත් මං ආයිත් කරගෙන 36 එකට එන්නේ. 36 තමයි මට අර හරිය හරිම ප්ලැට්ෆෝම් එක. ඔයාට ඕ දැන් නෝමල් යූත් එකේ කොල්ලෙක් නම් කියන්නේ ප්ලේ කරන්න පුළුවන් ලෙවල් එකේ කා එකක්. ඒ කියන්නේ දැන් අපි ඉබෝසු බාරු පදිනවා වගේම අර එහෙමෙන් දාලා යන්න ඕනි දෙයකට අර බොඩි සයිස් එකේ එතකොට රියර් වීල් ඩ්‍රයිව් කා එකක් ෆන් කා එකක් එතකොට ඉකොනොමිකල් කියන්නේ දැන් අපිට ඉබෝ එකක් සුබාරු එකක් පදිනකොට පොඩ්ඩක් ඉකොනොමිකල් වලට අමාරු මගේ සුබාරු එකක් තියෙනවා ඉතින් මම දන්නා මේ දෙකේ ස්ට්‍රගල් එක તો රිලයබිලිටි ඉකොනොමිකල් එකේ බලනකොට ඉකොනොමිකල් කා එකක් මට ඉනෆ් දිස් ඉස් 3 ලීටර් කා 3 ලීටර් කා එකකට මගේ 7ක් 8ක් තෙල් කරන මම ඔෆිස් ඩේලි ඩ්‍රයිව් ඉතින් ගොඩක් අය පස්සේ තෙල් කරනවාද කියලා ඉතින් 7ක් වගේ කරනවා නෝමල් සාමාන්‍ය විදිහට ඩ්‍රයිව් කරනවා නම් එතකොට මගේ 320 එක තියෙද්දී අතරම ඒක මගේ තෙල් කරා 10ක් විතරයි ඉතින් ඒ කාලේ මම යුනිවර්සිටි යනවා එතකොට අර සයිඩ් ජොබ් බෑග් කරනවා මම ඔක්කොම කරන ගමන් මම ඒ කාලේ අතරම මට ගොඩක් හෙල්ප්ෆුල් වුණා එතකොට මම ඔතනදි අදන්න පටන් ගත්තේ ඒ කාලේ බිල්ඩින් කියන පැත්තට ආවේ එතකොට මම කාර් දැනට මේකත් එක්ක 7ක් වගේ බිල්ඩ් කරනවා ගන්නවා එතකොට මගෙන් යාළුවෝ ඉල්ල ගන්නවා ඒ තැරිසි ප්ලැට්ෆෝම් එකේ සායන ප්‍රසිද්ධ වෙනවා ඒ කාලේ අතරද 2014 12 ඉඳන් 2020 කියන්නේ ඉතරි ජෙනරේෂන් එක නැගිට කාලේ අතරම දැන් E30 ප්ලැට්ෆෝම් එක අතර හොඳ ප්ලැට්ෆෝම් එකක් 30 වලට එක්ස්පෙන්සිව් වෙන්නේ බඩු හොයාගන්න ඒ වගේ කරදරයක් තියෙනවා ඉතින් එතකොට 36 වල ඕන තරම් දැන් බඩු තියෙනවා දැන් මිනිස්සු ගොඩාක් 36 ප්ලැට්ෆෝම් එක යූස් කරනවා එතකොට 36 ප්ලැට්ෆෝම් එකට බඩු ගේනවා 36 එක 36 පාරේ දුවන වැඩි දැන් ඉස්සර මං හිතන්නේ තිබ්බ ගානට වඩා දෙගුණයක් තුන්ගුණයක් වෙලා තියෙනවා දැන් පාරේ තියෙන 36 ගාන ඉස්සර අපි 36 පාරේ යනකොට අර දවසටම එකක් වගේ තමයි දකින්න තියෙන්නේ දැන් තියෙන ඕන තරම් මට යනකොට මට ෆ්ලෑෂ් කරන මම අඳුරන්නේත් නැහැ ඒ වුණාට අර මාව දැන ගොඩක් අඩේ මට ෆ්ලෑෂ් කරන් යනවා ඉතින් මට සතුටුයි ගොඩාක් 36 දැන් පාරේ දුවනවා කියන්නේ එන අලුතින් මම ඕනි කෙනෙක්ට රෙකමෙන්ඩ් කරන්නේ බය වෙන්න එපා කාර් එක චෙක් කරලා ගන්න හොඳ ගානකට ගන්න බිල් කරන්න බලාගෙන ගන්න නැත්නම් හොඳ බිල් කරපු කාරයක් ගන්න නැත්නම් බිල් කරන්න බලාගෙන ගන්න කාර් එකක් එන්ජින් එකක් ඕකට අප්ග්‍රේඩ් කරන්න බලන්න 318 එකක් ගත්තොත් 318 එකක් 323 එකක් යනවා අප්ග්‍රේඩ් කරන්න බලන්න 500 cc ඇතුලේ ලංකාවේ ලීගලි අප්ග්‍රේඩ් කරන්න පුළුවන් නැත්නම් there's plenty of options තියෙන ගොඩාක් මේ කාර් වලට කරන්න දේවල් ගොඩක් තියෙනවා මං කියන weight to power බැලුවම මගේ නම් හොඳ මතේ first car එකට යනවා නම් 320i එකට වගේ යනවා 320i ඒ කියන්නේ 2 liter car එක. ඒතර weight to power බැලුවම ආට power තියෙනවා සාමාන්යයෙන්. ඒතර economical. ඒතර නැත්තම් ඔයා 318 එක අර power එක ගන්න ඔයා race කරනකොට ඔයාගේ economical එක නැති වෙනවා. ඒතර best way 320i එකට වගේ යන්න. 325 නම් හොඳයි. වඩාත් හොඳයි 325 original car එකක් හොයාගන්න හරියම ආවේ. conversion තියෙනවා. conversion එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ legally කරලා තියෙනවා නම් මං රෙකමෙන්ඩ් කරනවා කන්ඩිෂන් එකක් වුණා ගන්න හැබැයි ලීගල් පැත්ත පොඩ්ඩක් බලන්න මොකද නැත්නම් පාරදී ආයි ප්‍රශ්නයක් එනවා මොකද මගෙත් මේ එක්සෝස් එකට කාර් එක නැවතුත් මට කියන්න පුළුවන් ඉතින් මේක ඔරිජිනල් කාර් එකක් එහෙම කියලා අපිට අර ඕනි තරම් ඩිෆෙන්ඩ් කරන්න පුළුවන් නේ නැත්නම් අපිට කාර් එක එපා වෙනවා දැන් පොලිසියෙන් ගහන වත්නවා දැන් අපි ඔක්කොම කැමති ස්පෝට් කාර් වලින් සුබාරියෝ වලට වගේ දැන් අපිට පාරීට ප්‍රශ්න මේවා දුවනවල ප්‍රශ්න එනවා ඇයි මේක මේ කැලල වැඩි මෙයා මෙහෙමයි ඒ වගේ ඕ ලීගලි කාර් එක ගන්න චොක්කා එකක් ගන්න ප්‍රශ්නයක් නැහැ මේ බොඩි කිට් එකක් ඔයගලන් ගෙන්න ගන්න පුළුවන් ඒ මගේ මට රෙකමෙන්ඩ් කරන්න පුළුවන් SRT පර්ෆෝමන්ස් එකෙන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් සම්පූර්ණ ফুল බොඩි කිට් එක. ඒතර බොඩි කිට් එක ඔයාගේ චොක්කා එක අරගෙන බොඩි කිට් එකක් ගහගත්තත් හරි. ඒ කියන්නේ M4 බොඩි කිට් එක. ඒතකොට ඔයා අර වෙන මොකක් කැලි හයි කරන්න යන්නේ නැතුව ඔරිජිනල් විදිහට කාර් එක අප්ඩේට් කරගත්තා නම් අර ගානකට ඔයාට ලස්සන ඉකොනොමිකල් ලස්සන කාර් එකක් තියාගන්න පුළුවන්. ලෝන් ටර්ම් තියාගන්න මම ඇත්තටම රෙකමෙන්ඩ් කරන කාර් එකක් මම අවුරුදු 7ක් 7කට ලඟ වෙන මම පාවිච්චි කරන E36. එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ මේ කාර් එක. ඒ කියන්නේ රිලයබල් නැහැ මේ කාර් එක මගේ අවුරුදු 3ක් නැත්නම් 4ක්. එක දිගට මම ඩේලි ඩ්‍රයිවන් රේස් පදින ඔක්කොම කරනවා. නයිට් ඩ්‍රයිව්ස් උත් කරනවා මම. ඉතින් මම හැමදේම කරලා මේකේ මෙකැනිකල් ඉෂුස් මුකුත් ඇවිල්ලා නැහැ මට. මගේ ස්ටාර්ට් එක මම එකපාරම මාරු කරා. ආයෙ මේ ටියුනින් වලට RJW වලට ගින්න දානවා ටියුන් කරන්න. ඒ අරගෙන මම ගැරේජ් වලට ගිහිල්ලාම නැහැ. ඔය පොඩි එහෙම මේන් හෙල්ලෙන කෑලි මොකද මගේ හાર્ට් සස්පෙන්ෂන් තියෙන්නේ. ඉතින් මම කාලයක් දුවනකොට අර එහෙම මේන් කෑලි හෙල්ලෙන ගන්නවා. ඉතින් ඊට පස්සේ හෙල්ලෙන ටික තද කර ගන්න යනවා. එච්චරයි වෙන මොකුත් මේකේ ප්‍රශ්නයක් කියලා නැහැ. මම ඕනි කෙනෙක්ට රෙකමෙන්ඩ් කරනවා highly reliable කාර් එකක්. reliable කාර් එකක්. turbo නැහැ, super charge නැහැ. ඒ කියන්නේ less problems, less power, less problem. ඉතින් හොඳ කාර් එකක් හොඳ
පවයකට පුෂ් කර ගන්න පුළුවන් නැචරලි නැචරලි ඇස් වේ නැතට බයක් දාලා තව ඇසල් දෙනවට වඩා ඊට පස්සේ වඩා එතනින් උත්හාට ඕන නම් සුපර් ජාජ් එකට හරි සර්ව ජාජ් එකට හරි මේ එන්ඩිස් කේ වගේ ප්ලැට්ෆෝම් එක කිසිම කරදරයක් නැතුව යන්න පුළුවන් මොකද ස්ටිල් බ්ලොක් ආඩර් 0.91 බා විතර කිසි ප්‍රශ්නයක් නැතුව බුස්ට් කරලා දුවන්න පුළුවන් සායක ඒක ලොකු පවයකට 300 400 DHP අපි මිනිමම් හිතුවොත් ඒ වගේ එක අප්ග්‍රේඩ් එකකට ගියොත් रेसिंग लंका मत रेसिंग लंका मुलिम धनगण मतलब सतुना मेवा इनिशियन गे लंका लंका मतलब लंका कर् हदने कटे काकाशन कटे दिन कटे शेखर कटे मंदा तब यूत हदन अरे रुक नॉलेज कटना वाहन अरगन पार इलाकोट इवो तीन मिनसुंड अनामकोट रेसन अदन अरे ये वे क्रउड खदी अरे ये वे नैतना अलू क्रउड मे काका अलू क्रउड हों नॉलेजे मेवा पेज पड़ना हों इतना रेसिंग फील्ड वेन्न मुना रेसिंग फील्ड मे मिनसा मे एलियन पेन दिन मे अतु तीन अतु गुडक मिनस अमार मे कार फैशन कार मिनी गुडाक एक्सपीरियंस तीन लंका लंका गुडाक धर्म बेदा बोलवा एक लंगा विन महान गुडाक हेम चैनल अड़ एक मीडिया के रहा चैनल पब्लिक पब्लिक मीडिया स्वलिंग अभी एक हई मेम के रही आ रही कोमल मेचर हई ऑटोमोबाइल पत्र हेचर देख दी हम मे वे देख पटांगा मे वे इनिशियन अत्र अमार गुडाक बाकी तब कुड़ा कार हदना स्प्रिंटर पोटी पोटी कार वी टू इलेवन हर हदन मीन तमन तमन हरी कार हदगन तमंग इन ये खरना कटे गुडा तीन इवे लोक पुष्यम इवे चल तीन इतना रेसिंग फील्ड की गुडा एक्सपीरियंस एक्सपोर हमारे चैनल अत्र इनिशियन मम सुंदरम गए अत्र मल सत्र मट कथा मेला मुल वीडियो के वीडियो अक्टर मट कथा मैं अत्र सत्र थैंक यू सो मच रेसिंग लंका इतपोट बेस्ट ऑफ लक रेसिंग लंका मुकदांग इनिशियन मेक दिग्न दिखने करगने लंका गुडा कास्तना रिव्यू करेंगे मिनट गुडा कमर दी एकदम गुडा क्लीन दीना लंग स्टेट लंका अपने पारे दिन दिए लसन कार निका निका कारे पारे सगदीलोटे मिनट पुरुद कारे हदागन लंका अतल तीन कार आई अल तीन उन्न कारे अभी लसन हदागन इक लोक अड़कोस्ते करगन पूजा ई थिंक अदापित जीवन अयत ई थिंक आगे 36 एम स्पोर्ट का रिव्यू अतम अदापिकरे थिंक थैंक यू आई अदापित स्टोरी थिंक मे अपे आई अपे उंगा फ्राइडे तब इस करंट प्लान कर दिन उंगा कार रिव्यूस इवे उंगा इवेंट्स अभी करना लास्ट ला देना ई थिंक आप आओगे काले मे तिब्ब बोडी राखे तिब्ब कार दरत के वो लोग तिब्ब कार दरत के ना कोरोना कार दरत के काफी उंगा रिव्यू गेन करो ना बोलन ई थिंक ई वर्तमान टाइम ठीक है ठीक है हरिया के ना लंका वर हम इन बातें कर बातें ना ई थिंक आप इस तरह उंगा फ्राइडे कर ला देना तो आप लंका तुम यूट्यूब चैनल के जाना ठीक है मेरे को तो लाइन ना ई थिंक आप जो सब्सक्राइब करना पहले से बेल आइकन क्लिक करना नोटिफिकेशन वाला दाट के ना करना ඉතින් අපි අදට වීඩියෝ එක නවත්වමු. හරි. ජය වේවා. Thank you.